स्टेरॉइड्स सह टेस्टोस्टेरोन संबंध में मेरे पलवी वेरसटा मम उगलांट संपूर्ण अवबोधयक् दुन्ना ए वेरसटान बलल नति केनक् इन्नवा एक बलल मे वेरसटान बलन्न किला मम इल्लनवा मोकद एक इन्न उगलांट लोकु अवबोधयक् गन्न पुलुवन् मे वेरसटानी मम कथा करन्न बलापोरोत्तु वेन्ने डायनाबोल वल इतिहासय एके इफेक्ट एक एके साइड इफेक्ट हेम एकम मम कथा करनवा सह डायनाबोल गत्तु केनक्ट साइड इफेक्ट अडु करगन्न मोनवद गन्न पुलुवन् क्रिया मार्ग मे गनत् मम मेकेदि कथा करनवा दिगट मे वेरसटान बलन्न किला इल्लनवा एहेनम् अपि बलमु डायनाबोल वल इतिहासय मोनवा वेद किला वर्ष 1955 दी अमेरिकानुजातिक वैद्यवरयकु वन जॉन बोस्ट्री स्लिडल विसिन मेय निपदवनु लबनवा वर्ष 1958 दी सीबा फार्मास्यूटिकल्स यटते वेलंदपोलोट निकुत करनु लबन मेय मेथेंडोस्टेरोन मेथेंडियोनोन डिहाइड्रोमेथिल टेस्टोस्टेरोन यन नंबरिन हंदुन्वनु अतर वेलंदपोलोट एन्ने डायनाबोल यन नमिन එකල ඒ කියන්නේ 1960 1970 අතර කාලයේ මාංශපේශී වර්ධනය කිරීම සහ අධික ක්‍රියාශීලීතාවයක් ඇති කිරීම කෙරෙහි මෙය දක්වන පුදුම සහගත සහ ඉක්මන් ප්‍රතිඵලදායක බව නිසාම මුළු ලෝකයේ පුරාම මෙය බෙහෙවින් ජනප්‍රිය වෙනවා. ඒ වන විටත් බොස්ලි ඇමරිකානු ජාතික බර ඉසිලීමේ කණ්ඩායම් බාර වෛද්‍යවරයා ලෙස කටයුතු කරන අතර තරංගාවලියක් අතුරුතුර රුසියානු ජාතික ක්‍රීඩකයෙකුගේ මුත්‍රා මාර්ගයේ අවහිර වීමක් නිසා කැතීටරයක් දැමීමට පවා සිදුවීමෙන් ඔහු විසින් නිපද වූ මෙම ඖෂධයේ භයානක ඇන්ඩ්‍රොජෙනික් අතුරු ආබාධ ඔහු සියසින්ම දක්නට ලැබෙනවා. මෙම නිසා මෙම ඇන්ඩ්‍රොජෙනික් සයිඩ් ඉෆෙක්ට් අඩු කර නැවතත් ඩීබෝල් යන නමින් මොහු මේ වෙළඳපොළට නිකුත් කරනු ලබනවා. නමුත් ඒ වන විටත් ඇමරිකානු FDA එක ෆුඩ් ඇන්ඩ් ඩ්‍රග් ඇඩ්මිනිස්ට්‍රේෂන් එක මෙහි භයානක අතුරු ආබාධ හඳුනාගෙන සිටි නිසා 1983 දී කන්ට්‍රෝල් සබ්ස්ටන්ස් ඇක්ට් එක යටතේ මෙය තහනම් කරනු ලබනවා. එම අවුරුද්දේම මෙය සොයාගත්තු ජෝන් බොස්ලි ස්ලෙඩ්ලර් ඔහු විසින් නිපද වූ ස්ටීරොයිඩ් ඔහු විසින්ම පර්යේෂණයන්ට භාජනය කිරීම නිසා ඒ කියන්නේ ඔහු විසින්ම ලබා ගැනීම නිසා ස්ටීරොයිඩ් අධිකව භාවිතා කිරීම නිසා ඇති වූ හෘද ආබාධයකින් මිය යනවා. මේක තමයි ඩයනබෝල් වල ඉතිහාස කතාව. හොඳයි දැන් අපි බලමු ඩයනබෝල් වල සයිඩ් ඉෆෙක්ට් මොනවද කියලා. ඔගලන්ට මතක ඇති මම කලින් වැඩසටහනේ පැහැදිලි කරා අපේ ශරීරය තුළ නිපද වෙන ටෙස්ටොස්ටරෝන් වලින් යම් කිසි ප්‍රමාණයක් ඒ කියන්නේ ඉතා සුළු ප්‍රමාණයක් ඊස්ට්‍රජන් බවටත් තවත් කොටසක් ඩයිහයිඩ්‍රෝ ටෙස්ටොස්ටරෝන් බවටත් පරිවර්තනය වෙනවා කියලා. සාමාන්‍යයෙන් ගත්තහම ටෙස්ටොස්ටරෝන් වලින් 1%ක පමණ කොටසක් ඊස්ට්‍රජන් බවට පරිවර්තනය වෙන අතර 7%ක පමණ කොටසක් DHT බවට පරිවර්තනය වෙනවා. එතකොට මේ ඩයනබෝල් වල තියෙන සයිඩ් ඉෆෙක්ට් එකක් තමයි මේ 1%ක් පමණ වෙන ඊස්ට්‍රජන් ප්‍රමාණය වැඩිපුර ඒ කියන්නේ අපි මේකට කියනවා ඇරොමටයිසේෂන් කියලා. වැඩිපුර ඇරොමටයිසේෂන් වෙනවා. ඒ කියන්නේ වැඩිපුර කොටසක් ඊස්ට්‍රජන් බවට පරිවර්තනය වෙනවා. ඊස්ට්‍රජන් කියලා කියන්නේ මොකක්ද කියලා ඕගලන්ට කිව්වොත් ඊස්ට්‍රජන් කියන්නේ කාන්තාවන්ගේ ද්විතීයික ලිංගික ලක්ෂණ ඇති කිරීම සඳහා හේතු වන හෝමෝනයක්. මේක නිසා ඔවුන්ගේ පියයුරු දිරන වෙලා එනවා. ඒ වගේම ඔවුන් තුළ සිදුවන වෙනස්කම් සියල්ලක් නැති වෙන්නේ මේ ඊස්ට්‍රජන් හෝමෝනය නිසා. හරිද? එතකොට ඊස්ට්‍රජන් වැඩි වීම නිසා ප්‍රධානම අතුරු ආබාධය තමයි අපේ වෝටර් රිටෙන්ෂන් එක වැඩි වෙනවා. ඒ කියන්නේ මේ අයනබෝල් නිසා ඇතිවන මහත ගොඩක්ම හේතු වෙන්නේ මේ ජල රඳපවත්වා ගැනීම නිසා. ඒ කියන්නේ ජලයේ වැඩිපුර ප්‍රමාණයක් මාංශපේශී තුළ රඳපවත්වා ගැනීම අතුරු ආබාධයක් විදිහට අපිට දකින්න පුළුවන්. ඒ කියන්නේ වෝටර් රිටෙන්ෂන් එක වැඩි වෙනවා. මේ නිසාම ගයනොකොමස්තියා තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඊස්ට්‍රජන් හෝමෝනයේ වැඩිවීම නිසා පිරිමින්ගේ පියවරු ඒ කියන්නේ පොප ප්‍රදේශයේ ඉදිරියට නිරායමක් ඇති වෙන්න පුළුවන්. මේ තත්ත්වය අපි ගයනොකොමස්තියා කියලා හඳුන්වනවා. මේක මේ ඊස්ට්‍රජන් වැඩිවීම නිසා ඇතිවන අතුරු ආබාධයක්. හරිද? ඊළඟ සයිඩ් ඉෆෙක්ට් එක තමයි මේ ඇන්ඩ්‍රොජෙනික් සයිඩ් ඉෆෙක්ට්. ඇන්ඩ්‍රොජෙනික් සයිඩ් ඉෆෙක්ට් ඔගොල්ලෝ මතක ඇති අර ඉතිහාස ගතාවේ තියෙනවා ඒක හදපු ජෝන් බොස්ලි ස්ලෙඩ්ලර් කියන වෛද්‍යවරයා එයා රංගාවලියක් අතුරුතුර දකින්නවා මේ රුසියානු ජාතික ක්‍රීඩකයෙකුගේ මුත්‍රා මාර්ගය අවහිර වීම. සාමාන්‍යයෙන් මුත්‍රා මාර්ගය මේක නම් ප්‍රොස්ටේට් ග්‍රන්ථිය. ඒ කියන්නේ පුරස්ටි ග්‍රන්ථිය තියෙනම මුත්‍රා මාර්ගය වටේ. එතකොට පුරස්ටි ග්‍රන්ථියේ ඉදිමීමක් සිද්ධ වුණොත් වෙන්නේ මුත්‍රා ගමන් කරන මාර්ගය අවහිර වීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ කියන්නේ මුත්‍රා අඩස්සියක් ඇති වෙන්න පුළුවන්. ඒ තමයි මේ ප්‍රොස්ටේට් හයිපර්ට්‍රොෆි කියන එක. ඒ කියන්නේ ප්‍රොස්ටේට් ග්‍රන්ථියේ ඉදිමීමක් දකින්න පුළුවන්. ඒ වගේම මේල් පැටල් බෝල්ඩ්නස්. ඒ කියන්නේ පිරිමි අයගේ සාමාන්‍යයෙන් මේ DHT ප්‍රමාණය වැඩිවීම නිසා, ඩයිහයිඩ්‍රෝ ටෙස්ටොස්ටරෝන් ප්‍රමාණය වැඩිවීම නිසා අපේ හිස දෙපස හිසකෙස් ගැලවීමක් ඇති වෙන්න පුළුවන්. සමහර අයගේ හිස මුදුනින් හිසකෙස් ගැලවී යාමක් ඇති වෙන්න පුළුවන්. අපි මේක මේල් පැටර්න් බෝල්ඩ්නස් කියලා හඳුන්වනවා. ටෙස්ටොස්ටරෝන් කියන්නේ ඩයනබෝල් පාවිච්චි කරන කාන්තාවන් තුලත් මෙන්න මේ
සයිඩ් ඉෆෙක්ට් දකින්න පුළුවන් විශේෂයෙන්ම හරිද ඊළඟ එක තමයි මේ විරලයිසේෂන් කියලා කියන්නේ කියන්නේ කාන්තාවන්ගේ ගෙල ප්‍රදේශයේ රෝම කූප වැවීම මේ විරලයිසේෂන් කියලා හඳුන්වනවා මේ ඩයනබෝල් පාවිච්චි කරන කාන්තාවන් තුරත් මේක දකින්න පුළුවන් ඊළඟ එක තමයි ඇක්නේ කියන්නේ මූණේ පුරුල ඇති වෙන්න පුළුවන් ඔයිලි ස්කින් එකක් තමයි මේ ස්ටෙරොයිඩ් පාවිච්චි කරන බොඩි බිල්ඩර්ස් ලගේ දකින්න තියෙන්නේ හරිද ඊළඟ එක තමයි sexual side effect මං හිතනවා endogenic side effect ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා DHT වැඩිවීම නිසා ඇතිවන side effect හරිද ඊළඟටම වෙනවා sexual side effect මොනවාද sexual side effect පළවෙනි එක තමයි ASIH anabolic steroid induced hypogonadism මේකම කලින් වැඩසටහනින් ඉදිරි පැහැදිලි කළා සාමාන්‍යයෙන් අපේ ශරීරයේ අවශ්‍ය ටෙස්ටොස්ටරෝන් ප්‍රමාණය තීරණය කරන්නේ අපේ මුලේ තියෙන hypothalamus කියන කොටසෙන් hypothalamusin සාවි කරනවා GnRH කියන හෝමෝන එක يعني gonadotropin releasing hormone එක ඒක ඇවිල්ලා උත්තේජනය කරනවා anterior pituitary එකට LH hormone එක සාවි කරන්න LH hormone එක ඊට පස්සේ අපේ රුධිරය ඔස්සේ ගමන් කරනවා ඊට පස්සේ ඒක එනවා අපේ වෘෂණ කෝෂවල තියෙන අන්තරාල සෛල අපි කියනවා මේක ලෙඩික් සෙල්ස් කියලා ඉංග්‍රීසි භාෂාවෙන් ලෙඩික් සෙල්ස් වලින් ටෙස්ටොස්ටරෝන් හෝමෝන සාවි කිරීම උත්තේජනය කරනවා ඔන්න ඔය විදිහට තමයි ටෙස්ටොස්ටරෝන් ප්‍රොඩක්ෂන් එක ඇති වෙන්නේ හැබැයි ඩයනබෝල් පාවිච්චි කරපු කෙනෙක්ට මේ හයිපොතැලමස් ඇන්ටීරියර් පිටියුටරි එක්සිස් එක නතර වෙන්න පුළුවන්. ඒ කියන්නේ gonadotropin releasing hormone එක නතර වෙන්න පුළුවන්. ඒ වගේම LH hormone එක ස්‍රාවය නතර වෙන්න පුළුවන්. මේ නිසා natural testosterone production එකට බලපෑමක් ඇති වෙන්න පුළුවන්. මේ නිසා sperm count එක කියන්නේ ශුක්‍රාණු ජනනය ඇනහිටින්න පුළුවන්. මේ වගේ අතුරු ආබාධ ගොඩකට මුහුණ දෙන්න පුළුවන්. ඒ වගේම libido එක, ඒ කියන්නේ ලිංගික ක්‍රියාකාරීත්වය සඳහා ඇති ආශාව නැති වෙලා යන්න පුළුවන්. ඕගොල්ලෝ ඩයනබෝල් පාවිච්චි කරොත්. හරිද? මං හිතනවා ඔයගොල්ලන්ට sexual side effect පැහැදිලි ඇති කියලා. හරි, ඊළඟට මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ඩයනබෝල් ගැනීම නිසා ඇති වෙන්න පුළුවන් භයානකම අතුරු ආබාධ ගැන. ඒ තමයි hepatotoxicity. ඒ කියන්නේ අපේ liver එකට අක්මාවට මේක ඉතාමත්ම අහිතකර විදියට බලපානවා. ඔයගොල්ලෝ දන්නවා අපි ගන්න ඕනම ඖෂධයක් අපේ රුධිරය ඔස්සේ ගමන් කරනකොට ප්‍රධාන වශයෙන් කියන්නේ කීප වතාවක්ම අක්මාව ඔස්සේ ගමන් කරනවා. මොකද අක්මාවේ ප්‍රධාන කාර්යයක් තමයි විෂහරණය. detoxify කියන එක. එතකොට මේ ඩයනබෝල් පාවිච්චි කරොත් එහෙම ඩයනබෝල් පස් 6 පාරක්ම අපේ රුධිරය ඔස්සේ කියන්නේ ඒකෙන් අපේ ඇඟට තියෙන අහිතකර ප්‍රතිපල අවම කරනකන් අක්මාව හරහා ඒක ගමන් කරනවා. හරිද? එතකොට මේ දෙස ගමන් කිරීම නිසා අක්මාවට ගොඩක් හානි වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක ඉංග්‍රීසි භාෂාවෙන් හඳුන්වනවා mild reversible side effect වල ඉනලා severe irreversible side effect වලට දක්වා මේක යන්න පුළුවන්. ඒ කියන්නේ mild reversible කියලා කියන්නේ ඉතා සුළු සහ යථාදත්වයට පත් කළ හැකි අතුරු ආබාධ වල ඉඳලා ඉතා දරුණු යථාදත්වයට පත් කළ නොහැකි අතුරු ආබාධ දක්වා අක්මාවට හානි ඇති වෙන්න පුළුවන්. මොනවද ඇති වෙන්න පුළුවන් හානි? පළවෙනි එක තමයි AST ALT කියන්නේ liver enzyme මිහල යන්න පුළුවන්. ඔගොල්ලෝ LFT එකක් චෙක් කරලා බැලුවොත් ස්ටෙරොයිඩ් සති 6ක් විතර මේ ඩයනබෝල් සති 6ක් සති 4ක් විතර ගත්ත කෙනෙක්ගේ අනිවාර්යයෙන්ම මේ AST ALT level එක වැඩි. හරිද? ඊළඟ එක තමයි මේ කොලියස්ටේසිස්. කොලියස්ටේසිස් කියලා කියන්නේ මේ පිත්ත ප්‍රණාලය අවහිර වීමක් නිසා පිත්තාශය සහ අක්මාවේ පිත එකතු වීම. මේ ඉතාමත්ම අහිතකර තත්ත්වයක්. මේ නිසා රුධිරයේ පිත එකතු වීම සිදු වෙන්න පුළුවන්. මේ නිසා ආසාදන විවිධ ආසාදන ඇති වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හිමක්‍රොමටෝසිස්. හිමක්‍රොමටෝසිස් කියලා කියන්නේ ඔයගලන්ට කලින් වැඩසටහනේ මම පැහැදිලි කරා මේ ටෙස්ටොස්ටරෝන් හෝමෝනය මගින් අපේ වෘක්කාණු ආශ්‍රිත කියන්නේ වකුගඩු ආශ්‍රිතව එරිත්‍රොපොයිඩින් හෝමෝනේ ස්‍රාවය උත්තේජනය කරනවා. එරිත්‍රොපොයිඩින් හෝමෝනය මගින් අපේ රතු රුධිරාණු ස්‍රාවය උත්තේජනය වෙනවා. හරිද? එතකොට මේ මෙතැන්ඩෝස්ට්‍රනලෝන් වල තියෙන තවත් සයිඩ් ඉෆෙක්ට් එකක් තමයි වැඩිපුර රතු රුධිරාණු ජනනය වීම. වැඩිපුර රතු රුධිරාණු හැදෙනවා කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා රතු රුධිරාණුක ආයු කාලය සාමාන්‍ය දින 120ක් පමණ වෙනවා. එතකොට රතු රුධිරාණු බිඳ වැටෙනවා. ප්‍රධාන වශයෙන් මේ රතු රුධිරාණු බිඳ වැටෙන්නේ අපේ අක්මාව සහ ප්ලීහාව ආශ්‍රිතව. රතු රුධිරාණු බිඳ වැටීමේදී ඇතිවන තත්ත්වයක් තමයි මේ රතු රුධිරාණු වල තියෙන යකඩ කොටස් අක්මාව තුල එකතු වීම. හරිද? අයන් ඕවර්ලෝඩ් එකක් ඇති වෙන්න පුළුවන්. හරිද? මේක මේ ඩයනබෝල් වල සයිඩ් ඉෆෙක්ට් එකක්. ඉතා දරුණු සයිඩ් ඉෆෙක්ට් එකක්. ඊළඟට අක්මාවට ඇති වෙන්න පුළුවන් භයානකම අතුරු ආබාධයක් තමයි මේ පේලියස් හෙපටිස් කියලා කියන්නේ. පේලියස් හෙපටිස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අක්මාව තුල තියෙන රුධිර වාහිනී ආශ්‍රිතව රුධිරය එකතු වීමක් ඇති වෙන්න පුළුවන්. මේවා කුහර වශයෙන් තමයි රුධිරය එකතු වීම සිද්ධ වෙන්නේ.
මේක සාමාන්‍යයෙන් ඩයග්නෝස් කරන්න හරිම අමාරුයි ස්ටෙරොයිඩ් නිසා මරණයට පත්වෙච්ච කෙනෙක්ගේ අක්මාවක් අරන් බැලුවොත් මේ තත්ත්වය අපිට දැක ගන්න පුළුවන් ඒ කියන්නේ ඔහුගේ අක්මාව තුළ ඉතා කුඩා කොටස් වශයෙන් තනින් තන කුහර ආශ්‍රිතව රුධිරය එකතු වීම බලා ගන්න පුළුවන් හරි මේ ඉතාමත්ම දරුණු තත්ත්වය ඊළඟට තමයි හෙපටික් කැන්සර් මම ඔයගොල්ලන්ට කිව්වා මයිල්ඩ් රිවර්සිබල් සයිඩ් ඉෆෙක්ට් වල ඉඳලා සිවියර් ඉරිවර්සිබල් ඉරිවර්සිබල් කියන්නේ අක්මාව කියන්නේ හරිම ශක්තිමත් අවයවයක් අපේ ශරීරය තුල තියෙන අපි ස්ටීරොයිඩ් එක දිගට පාවිච්චි කරොත් එහෙම ඒක හෙපටික් කැන්සර් එකක් දක්වා යන්න පුළුවන් ඒ කියන්නේ සිරෝසිස් තත්ත්වයක් වෙන්න පුළුවන් ඒ කියන්නේ අක්මාවේ කොටස් මිය යාමේ තත්ත්වයක් උනත් ඇති වෙන්න පුළුවන් මේක ඉතාමත්ම භයානක තත්ත්වයක් හරිද මම හිතනවා ඔයගොල්ලන්ට මේ හෙපටොටොක්සිසිටි කියන එක ඒ කියන්නේ ස්ටෙරොයිඩ් භාවිතය නිසා අක්මාවට ඇති වෙන්න පුළුවන් බලපෑම උපරිම ආකාරයෙන් පැහැදිලි වෙන්න ඇති කියලා ඊළඟට අවසාන වශයෙන් මම පැහැදිලි කරන සයිඩ් ඉෆෙක්ට් එක තමයි මේ කාඩියෝවැස්කියුලර් සයිඩ් ඉෆෙක්ට් ඒ කියන්නේ රුධිර සංසරණ පද්ධතියට ඇති කරන බලපෑම ස්ටෙරොයිඩ් භාවිතය නිසා අනිවාර්යයෙන්ම ස්ටෙරොයිඩ් මගින් ඔයගොල්ලෝ ලිපිඩ් ප්‍රොෆයිල් එකක් කරලා බලුවොත් ස්ටෙරොයිඩ් ගත්ත කෙනෙක් අනිවාර්යයෙන්ම ඔහුගේ HDL ලෙවල් එක අඩු වෙනවා LDL ලෙවල් එක වැඩි වෙනවා හරිද LDL ලෙවල් එක වැඩි වෙනවයි කියලා කියන්නේ රුධිර වාහිනිය ආශ්‍රිතව මේ අහිතකර කොලෙස්ටරෝල් තැන්පත් වෙලා ඇතරෝස්ක්ලෙරෝසිස් කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන් ඇතරෝස්ක්ලෙරෝසිස් කියන තත්ත්වය ඇති වුණොත් එහෙම රුධිර ඒ කියන්නේ රුධිර වාහිනිය ආශ්‍රිතව තියෙන මේද කොටස් ගැලවිලා ඔයගොල්ලෝ දන්නවා රුධිර කැඩිති අපේ ශරීරයේ පුරාම සංසරණය වෙන්න පුළුවන් මේවා යම් ආකාරයකින් අපේ හෘද වස්තුවට ගිහිල්ලා පිරීඩක දමනියක් අවහිර කරොත් එහෙම හෘද ආබාධයක් ඇති වෙන්න පුළුවන් සහ අපේ මොළයට ගියොත් එහෙම මොළයේ සියුම් රුධිර වාහිනියක් දක්වා මේ මේද කොටස් ගියොත් එහෙම එතන අවහිරතාවයක් ඇති වෙලා අපි අගාතයේ තත්ත්වයක් කියන අංශභාග තත්ත්වයක් ඇති වෙන්න පුළුවන් නැත්නම් අපිට මරණීය තත්ත්වයක් වුණත් මේ තත්ත්ව දෙකෙන් ඇති වෙන්න පුළුවන් හරිද ඒ නිසා LDL ලෙවල් එක ශරීරය තුළ ඉහළ යාම කොහෙත්ම හොඳ තත්ත්වයක් නෙමෙයි හරිද හැබැයි මේ LDL පාවිච්චි කරන්න ස්ටෙරොයිඩ් ගන්න කට්ටිය වෛද්‍ය උපදේශයකින් තොරව ස්ටැටින්ස් භාවිත කරනවා කියන්නේ ඇටවස්ටටින් සිල්වස්ටටින් රොසවස්ටටින් වගේ ඖෂධ භාවිත කරනවා ඒක කොහෙත්ම හොඳ තත්ත්වයක් මේකෙන් තත්ත්වේ තවත් දරුණු වෙනවා ඔගොල්ලෝ නොදැනුවත් බෙහෙත් පාවිච්චි කරන්න යාම නිසා ඒක නිසා මේක ස්ටැටින්ස් වලින් පාලනය කරන්න පුළුවන් තත්ත්වයක් නෙමෙයි හරිද ඊළඟ එක තමයි ෆිෂ් ඔයිල් භාවිත කිරීම ස්ටෙරොයිඩ් ගන්න කෙනෙක් ෆිෂ් ඔයිල් බිව්වා කියලා කොහෙත්ම ඔහුගේ මේ LDL ලෙවල් එක අඩු කරගන්න බෑ හරිද ඒකත් හොඳට මතක තියාගන්න ඒක නිසා ඒකෙන් වැඩකුත් නැහැ ඒ නිසා ස්ටෙරොයිඩ් පාවිච්චි කරන්න නැතුව ඉන්න එක තමයි කරන්න පුළුවන් හොඳම දේ පාවිච්චි කරොත් එහෙම ඒකේ අතුරු ආබාධ නැති කරගන්න ඒ කියන්නේ අවම කරගන්න පුළුවන් ක්‍රමයක් මම ඉස්සරහට කියන්නේ හරිද ඊළඟ එක තමයි මේ කාඩියෝවැස්කියුලර් සයිඩ් ඉෆෙක්ට් වල තියෙන දරුණුම එක තමයි මේ හයි බ්ලඩ් ප්‍රෙෂර් කියන එක අනිවාර්යයෙන් ස්ටෙරොයිඩ් පාවිච්චි කරන කෙනෙක්ගේ රුධිර පීඩනය ඉහළ යනවා යනවාමයි ස්ටෙරොයිඩ් පාවිච්චි කරන පුද්ගලයෙකුට ලොට්ස් ඔෆ් ෆ්ලූයිඩ් රිටෙන්ෂන් ඔයගොල්ලෝ දන්නවා මම මුලින්ම සඳහන් කරා මේ ඊස්ට්‍රොජෙනික් සයිඩ් ඉෆෙක්ට් එකක් තමයි වෝටර් රිටෙන්ෂන් කියන එක ඒ කියන්නේ ජලයේ වැඩි ප්‍රමාණයක් රඳා පවත්වා ගැනීම හරිද lots of fluid retention එක නිසා ඇති වෙනවා අනිවාර්යයෙන්ම hypertension. කියන්නේ අපේ රුධිරය තුල සංසරණය වන රුධිර ප්‍රමාණය වැඩි කියන්නේ අනිවාර්යයෙන්ම අපේ රුධිර පීඩනය ඉහළ යනවා. රුධිර පරිමාව වැඩි කියන්නේ රුධිර පීඩනය අනිවාර්යයෙන්ම ඉහළ යනවා. රුධිර පීඩනය ඉහළ යාම නිසා ඇති වෙන්න පුළුවන් තත්ත්වයක් තමයි අපේ රුධිර වාහිනී බිත්තිවලට හානිය ඇතිවීම. රුධිර වාහිනී බිත්තිවලට හානිය ඇතිවීම විතරක් නෙමෙයි. රුධිරය සංසරණය වන ප්‍රමාණය වැඩිවීම නිසා අපේ හෘද වස්තුවට අමතර පීඩනයක් ඇති වෙනවා. ඒ කියන්නේ විශේෂයෙන්ම හෘද වස්තුවේ වම් කෝශිකාව සංකෝචනය වීමෙන් තමයි සංස්ථානික මහධමනියට රුධිරය පොම්ප කරන්නේ. එතකොට සංස්ථානික මහධමනියට වැඩිපුර රුධිර ප්‍රමාණයක් පොම්ප කිරීම සඳහා වැඩිපුර ප්‍රමාණයක් ඒක වැඩ කරන්න ඕනේ. මේ නිසා left ventricular hypertrophy එකක් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ වම් කෝෂිකාවේ ඉදීමීමේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. මේ නිසා heart failure එකක් ඇතිවීමේ අවදානම වැඩි. ඒ නිසා ස්ටෙරොයිඩ් පාවිච්චි කිරීම නිසා මම ඔය කියපු side effect පහ මම විස්තර කරන්න කිව්වා. මේක ඉතාමත්ම අහිතකර තත්ත්වයක්. ඒ නිසා ඕගොල්ලෝ කිසිම අවස්ථාවක කවුරුවත් කියපු පළියට ස්ටෙරොයිඩ් පාවිච්චි කරන්න යන්න එපා. ඒක කොහෙත්ම හොඳ තත්ත්වයක් නෙමෙයි. හරිද? මම මේක ඔයගලන්ට අවධාරණය කරලා කියනවා. මම දැක්කා මේ මෑත කාලිනු සමහර වැඩසටහන් යනවා ස්ටෙරොයිඩ් කියන තරම් යකා කළුද ස්ටෙරොයිඩ් කියන තරම් නරකද වගේ වැඩසටහන් යනවා මේ ස්ටෙරොයිඩ් භාවිතය ප්‍රොමෝට් කරන්න. මේක ඉතාමත්ම අහිතකර තත්ත්වයක්. මේ ගැන හරියට දැනුවත් වෙන්න මේ වැඩසටහන මම හිතනවා ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ස්ටෙරොයිඩ් පාවිච්චි කරපු කෙනෙක්ට කොහොමද මේ ශරීරයට ඇතිවන අවදානම අඩු කරගන්න පුළුවන් කියලා. කියන්නේ ඩයනබෝල් පාවිච්චි කරපු කෙනෙක් නම් ඔයා දැනටමත්
එහෙනම් ඔයා මොකක්ද කරන්න ඕනේ කියන එක මම දැන් ඕගොල්ලන්ට පැහැදිලි කරනවා. අපි මේකට කියනවා PCT post cycle therapy කියලා. අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ ස්ටෙරොයිඩ් පාවිච්චි කරලා නිකන් ඉන්න එපා. හරිද? කරා නම් පාවිච්චි කරන්න එපා කියලා මම කියන්නේ. කරා නම් නිකන් ඉන්න එපා. අනිවාර්යෙන් PCT වලට යන්න ඕනේ. PCT කියලා කියන්නේ මේ ඔයගොල්ලන්ගේ natural testosterone production එක නැවත යථා තත්ත්වයට පත් කිරීම සඳහා තියෙන ඖෂධ සහ cortisol level එක නැවතත් යථා තත්ත්වයට පත් කිරීම සහ ශරීරය තුල මේ aromatization ගතිය අඩු කිරීම. ඒ කියන්නේ estrogen testosterone estrogen බවට පරිවර්තනය වීමේ ගතිය අඩු කිරීම සඳහා නිපදව ඇති ඖෂධ තමයි අපි මේ PCT සඳහා භාවිත කරන්නේ. මේකට විවිධ ඖෂධ තියෙනවා. උදාහරණයක් විදියට Nolvadex කියලා තියෙනවා, ඊට පස්සේ Aromasin කියලා තියෙනවා, Letrozole කියලා තියෙනවා. මේ වගේ විවිධ ඖෂධ තියෙනවා. හරිද? මේවා පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඕගොල්ලන්ගේ හිතුමනාපයට මේවා පාවිච්චි කරන්න එපා. ඔයා දැනටමත් Dianabol අරගෙන මේ සයිඩ් ඉෆෙක්ට් අත්විඳින කෙනෙක් නම් වහාම ඕගොල්ලෝ endocrinologist කෙනෙක්ව channel කරන්න channel කරලා ඔහුට ඔයගොල්ලන්ගේ ස්ටෙරොයිඩ් භාවිතය ගැන කියන්න සහ ඔයගොල්ලන්ගේ සයිඩ් ඉෆෙක්ට් ගැන කියන්න. ඊට පස්සේ ඔහු අනිවාර්යෙන් මේ ඖෂධ ලබා දෙයි. හොඳම දේ විශේෂඥ වෛද්‍යවරයෙක් හරහා මේ PCD තෙරපි එකකට යොමු වීම තමයි ඔයගොල්ලෝ දැනටමත් Dianabol ගත්ත කෙනෙක් නම් කරන්න ඕනේ. එහෙනම් මම හිතනවා ඔයගොල්ලන්ට Dianabol සම්බන්ධව සම්පූර්ණ දැනුවත් වීමක් මේ වැඩසටහනින් ලැබෙන්න ඇති කියලා. ඉස්සරහට මේ වගේ තවත් වැදගත් වැඩසටහන් මම දිගටම කරනවා. මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.